Welcome to my YouTube channel. මගේ ඉවිනිං ෂිෆ්ට් එක ඉවර වෙලා අද මං ගියා කෝස් එකට පොඩි පොඩි බඩු වගයක් අරගන්න. මුලින්ම මම කෙසෙල් ගත්තා. ඇත්තටම මම චිප්ස් පැකට් එකක් ගන්න ගියේ. ඒ වුණාට ගියාට පස්සේ මං එක එක දේවල් එකතු කරා. මුලින්ම කෙසෙල් ගත්තා. ඊට පස්සේ චිකන් ගත්තා. යන ගමන් මීට් බෝල්සුත් බලාගෙන ගියා. ඒක පස්සේ ගන්නවා. චිකන් ගත්තා. එතන චිකන් 2 kilos වෙනදට තියෙන්නේ $8, අද $7 වලට දාලා තිබ්බා. ඊට පස්සේ මම ගියා ඩිෂ් වොෂින්, ලොන්ඩ්‍රි ලික්විඩ්, හෑන්ඩ් වොෂ් අන්න ඒ සයිඩ් එකට ඒ ටික ගන්න. මම කෝල්ස් එකේ 1 ලීටර් ඩිෂ් වොෂින් ලික්විඩ් එක ගත්තා $1 වලට. ඊට පස්සේ මම ගියා ස්පොන්ජ් එකක් ගන්න. ස්පොන්ජ් තුනක් පැක් එක තිබ්බා $2 වලට. ඊට පස්සේ මම ගියා ලොන්ඩ්‍රි ලික්විඩ් ගන්න. ඒකත් කෝල්ස් එකේ $2.40 වලට තිබුණා 2 ලීටර්ස්. පස්සේ හෑන්ඩ් වොෂ් එකක් ගත්තා. ඒක $2. ඊට පස්සේ මං ගන්න ආපු චිප්ස් පැකට් එක ගත්තා. ඊට පස්සේ ඉතින් සට සට ගාලා බඩු ටික බිල් කරා. මේ වෙලාවේ කෝල්ස් එක වහන්න විනාඩි 15ක් විතර තිබ්බේ. ෂිෆ්ට් එක ඉවර වෙච්ච ගමන් මං මෙතෙන්ට ආවා මේ ටික අරගෙන යන්න හින්දා, නැත්තම් ආපහු නිවාඩු දවසෙත් ආයෙ යන්න කම්මැලි හින්දා ඒ ගමන්ම අරගත්තා. මේ ඔක්කොටම ටෝටල් බිල් එක ගියේ 21.52. ඊට පස්සේ බෑග් එකට ඔක්කොම ටික දාගෙන ගෙදර යන්න හදන්නේ. එහෙනම් අදට ව්ලොග් එක එච්චරයි. Thank you for watching. Bye.